Welcome to EPL channel. Counterfeit item එකක් remove වෙච්ච do not list කියන playlist එකේ ජනප්‍රියම සහ වැඩිපුරම counterfeit items තමයි remove වෙච්ච videos කරලා තියෙන්නේ මේක අතේ ගන්නට යන එකක්. ඉතින් මේ වගේ items තියෙනවා නම් පල්ලෙහා description එකේ mention කරලා තියෙන email address එක ephelponline@gmail.com කියන email address එක වන්න video remove එකේ mention කරලා ඊළඟට anthonymendis.com website එකෙත් මේවා mention කරලා තියෙනවා. එතකොට list කරන්නේ මොනවද කියලා ප්‍රශ්නයක් තියෙනවා කෙනෙක්ට කාලයක් ඉන්න කට්ටිය දන්නවා ඇති අලුතෙන් බලන කෙනෙක් ඉන්නවා නම් epal mute session කියලා playlist එකක් තියෙනවා ඊට අමතරව epal research කියලා playlist එකක් තියෙනවා මේ දෙකේ කරන්න පුළුවන් items ගැන හොඳ discussion එකක් කරලා තියෙනවා පෙන්නලා දීලා තියෙනවා We have removed our listing because it didn't follow our counterfeit item policy. We don't allow counterfeit items, replicas or unauthorized copies. Copies කිසි දෙයක් කරන්න බෑ. Counterfeit items ගැන කියලා තියෙනවා මේකේ movie එකක් වුණත් unauthorized pirate copies of movies උනත් කරන්න බෑ brand එකක් තියෙනවා Nike කියලා අපි shoe ගැන හැම වෙලම කතා කරත් කිසිම දෙයක් කරන්න බෑ bootleg recordings වල බෑ concert or other live show කියන concert එකේ තියෙන bootleg recording එකක් උනත් කරන්න බෑ එතකොට item එක තියෙන්නේ retro square vintage men women oversized fashion sunglass travel unisex gift මේ විදිහට තමයි දාලා තින්නේ sunglass එකක් තියෙන එක counterfeit item එකක් විදිහට තමයි අහුලා තියෙන්නේ ඉතින් මේකේ තියෙන brand එකක් තියෙනවා ඇති මේකේ මේ brand එක ගොඩක් famous ඇති එතකොට මේක දැක්ක කෙනා එක inform කරලා ඇති නැත්නම් eBay එක recognize කරන ඔය ඕන දෙයකට counterfeit replicas යන්නේට තමයි යන්නේ ඉතින් හොඳට sell වෙන්න පුළුවන් හැමෝම හොඳට එතකොට අපිට දාන්න පුළුවන් හොඳට sell වෙන top selling කියලා පහුවෙනිද බලනකොට අයින් වෙලා තියෙන්න පුළුවන්. ඉතින් ඒක බෙදා ගන්න එක තමයි ගොඩක් වැදගත් වෙන්නේ. ඉතින් බොහොම ස්තුතියි බෙදාගත් සහෝදරයාට. Don't try this at least. එක දාගන්න try කරන්න යන්න එපා. ඒක තමයි මේ යුත්තේ වෙමින් පවතින්නේ. Good luck. Think wisely. Don't work hard. Work smart. Happy selling. Please subscribe my channel. අපේ channel එකේ EPL hub එක subscribe කරන්න. යක්ෂකයා channel එක තියෙනවා. යක්ෂයා group එක තියෙනවා. මේ හැම එකටම එකතු වෙලා දැනුම් වර්ධි ඉදිරියට යන ඔබට ජය ජය. All the very best. Bring more Sri Lanka. Happy selling.